आवर्चना। अपातरिन व्योवु संगीत वेदी कुगे मतक आवर्चने आई पुड़ी कहानी निदा निधि करोनो के सिंधु क्यों हुआ निंदे आनवा ऐट जीवन किया जंगी नमत ने में सिंधु इंफा से जीवन किया जीवन विल मेद वज बिन के कुल की रूबरऊ अप अद आवर्चने करनु लबन्ने गुवन्नुदुले गीतयेत ग्रामोफोन गीतयेत संगीत प्रसंगवल सजीवीव गैन गीतयेत चित्रपट पसुबिम संगीतयेत अति दक्ष वादकेकु मेन्म चित्रपट संगीत अध्यक्षवरेकु वो गीतयेतुल वैन वायलिन वादनेन लांकीय जने जनयागे सवन्पत् सनहालो संगीत क्षेत्रये रोकायालेस एमतु रोकी क्रिस्टी सामी नेतहुत एमके रोकसामी महता गेनाई लिय गुमुवी अली मल परवी अतु कोल्ल वहरी बिमन किला उब गिय वग सर निक बेंदिला आउद कियाई मट कुंदुराला तुम पे तुम पुजियादरे बंदनावे आयास यकिन यन्न बेरी कर में वर्ष 1932 सितंबर मास 13 වෙනිදා एलपीटीएदी तमिल रोमानु कैथोलिक पौलक मेतुमा उपत ලබනවා දකුණු ඉන්දියාවේ පණ්ඩිතාරයේ සිට පැමිණි කොලන්ද සාමි සහ ඇනා මරියා මොසස් මෙතුමාගේ මව්පිය දෙපළයි. කොළඹ ඇන්ඩර්සන් විද්‍යාලයෙන් ඉංග්‍රීසි මාධ්‍යෙන් අධ්‍යාපනය ලබන මෙතුමා සංගීතය ඉගෙනීමට අත්පොත් තබන්නේද තම නිවසේ වූ පරිසරයෙන් බව කිව යුතුයි. තම පියාත් මවත් සංගීතයට දැක්කෝ මහත් ලැදියාව සහ ඒ හැකියාව නිසාම मितुमागे संगीत दिव्य अरंभीमट महत् रुकुलाकुना केसे वितत मितुमागे हेकिया दुटुपिया विसिन संगीते वेडितुर इगेनीमट संगारलिंगम एदुर्तुमा वित यमु करनवा मितुमा पासले दक्ष पापांतु क्रीडके कुदुना दिनें दिन दक्ष वायलीन वादके कुगे प्रतिभाव पेन्नो मितुमा आर मुत्तुसामी महतागे संगीत कंडायमे सामाजिके कुलेस कटेतु किरीमट अवस्थाव उदाकर गन्नवा ए अनुव 1950 वसरे तिरगत वो बंडा नगरेट पेमिनीम चित्रपटिये संगीत अध्यक्षने कल आर मुत्तुसामी महतागे संगीत कंडायमे वायलिन वादके कुलेस कटेतु करनवा ए चित्रपट पसुबिम संगीते संधा दायक वो रोकसामी महतागे प्रथम सिनेमा पटयाई विविध वो शब्दागार तुल पटिगत वो गीत वलट वायलिन वादनेन दायक वो रोकसामी महता लंका गुवन निदलियर द पेमिन तमागे वायलिने तत हैंड हुआ एकल एतुमागे सहोदरेक वो एंतनी सामी महता गुवन निदली वादक मांडले कटे तुकल अतर एतुमा विसिन रोकसामी महताव आरे चंद्रसेन महताट हंदुन्ना दुन्ना ए अनुव 1953 वसरेदी लंका गुवन्नुदुलिये वादक मंडलियट एक्वीमट अवस्थाव उदाकर गत्ता पोड़ी काले अपि दुन्ना सुदु वली पारे गी गय मिन गी एहटी मतकद गंतीरे
मिल दिया मत मानिल मत पीला तव मत नुबिरुव पिन वाई असट दिलिया ओडी काले अपि दिन्ना सुदुगली पारे रस गीत दव मद सवन एते मीरनगे दामिन हदवत मते उब क्यू रस गीत दव मद सवन एते मीरनगे दामिन हदवत मते उब नसे संतापयन सुमट मागे कोलन्ने उबे गीत सुमटवागे सुमटवागे पोटी काले अपि देन्ना सुदुवली पारे 1962 වසරේ තිරගත වූ සංසාරේ චිත්‍රපටයේ සංගීත අධ්‍යක්ෂණ කාර්ය පැවරී තිබුණේ බී.එස්. පෙරේරා මහතාටයි. හදිසියේ එතුමා දිවියෙන් සමුගත් නිසා රොක්සාමි මහතාට එම චිත්‍රපටයේ සංගීත අධ්‍යක්ෂණ කාර්ය පැවරුණා. අනේ හොඳයි බාබා බලාගෙන නයි කවුද බලන්න තමතා නුව හැමන තුලඟ නවතා හරියයිද ඒ කතා එතුමා සංගීත අධ්‍යක්ෂණය කළ ප්‍රථම චිත්‍රපටයයි. ඉන් අනතුරුව අදට වැඩිය හෙට හොඳයි සුහද සොහයුරු චණ්ඩාලි සැකය දීවරයෝ දෙවියනි ඔබ කොහෙද ශ්‍රීපතුල රන් රස මගේ අම්මා යන චිත්‍රපට ඇතුළු තවත් චිත්‍රපට රැසක සංගීත අධ්‍යක්ෂණ කාර්යය සිදු කරනු ලැබුවා. ඔබයි මා වරංගන අද පාරාදීසේ අමරත ගංගා තරංගා ගලා අමරත ගංගා තරංගා ගලා දැසක සැරයුම් ඊසර හඳුනා ආදරයෙන් මන බැඳුනා එතුමා සංගීත අධ්‍යක්ෂණය කළ දමිළ චිත්‍රපට ගණන හතරක් පොන්මානි රත්නින් රත්නම් වාමියාර් වීඩු නානොන්ගල් තලන් ඒ දමිළ චිත්‍රපට හතරයි ஏழை மக்களை வாழ வைப்பதே என் வாழ்வின் பொன்னான லட்சியம் நான் உங்கள் தோழன் இந்த நாளுமே நல்ல நண்பன் சிறில் மல்லி சித்திரப்பட்டியை கயன லங்காவை நிர்மாணிய கல பிரதம ஹிந்தி கீதைய சங்கீத வாக்கலீத மெதுமாய் एक कली थी बड़ी लजीली किसी चमन में अकेली एक कली थी बड़ी लजीली किसी चमन में अकेली आज खिल के वो फूल बन गई आज खिल के वो फूल बन गई चमन में है खलबली एक कली थी बड़ी लजीली किसी चमन में अकेली එම ගීතය රවිලාල් විමලධර්ම මහතා රචනා කළ අතර මිල්ටන් මලවාරච්චි මහතා ගායනින් දායක වුණා. එම ගීතයේ සිංහල ගීතය එච්.ආර්. ජෝතිපාලයන් ගායනා කර තිබෙනවා. මල් කැකුලි කොමලි මනාලි මල් ගොමුවේ තනි වෙලා මල් කැකුලි කොමලි මනාලි මල් ගොමුවේ තනි වෙලා අද කුසුමක් නී පිපි ගියාදෝ අද කුසුමක් නී පිපි ගියාදෝ මනේ කලබලේ
मल के कुली कुमारी मनाली मलगुमुवे ननिवेला එම ගීතයේ සංගීතවත් කළේද රොක්සාමි මහතායි. චිත්‍රපට සංගීතයට පිවිසීමේදී මෙතුමාගේ මුල් නම වූ රොකී ක්‍රිස්ටි සාමියාන නම වෙනුවට මවගේ නම වූ මරියා නමින් එම් අකුරත් පියාගේ නම වූ කොළන්දේ නමින් කේ අකුරත් ගෙන එම් කේ රොක්සාමියාන නම සංගීත දිවියේ තමාගේ නම ලෙස භාවිතයට ගන්නවා. रजनी वजमिन भुवन दुदुवद मागे हदहि मिस पिंबरा नंद रजनी अनी वजमिन भुवन दुदुवद मागे हदहि मिस पिंबरा तरु पाया दिली दिली मोरा इनवाद मग तोरा तरु पाया दिली दिली मोरा इनवाद मग तोरा 1964 वसरे तिरगत वू सकय चित्रपटे गायन गीतवल अत्तल गायनेट संबंध वू इंद्राणी एस्टर समग ऐति करगत प्रेम संबंधेक प्रतिफलयक् लेस 1964 नवंबर मास 24 වෙනිදා ඇය හා රොක්සාමි මහතා විවාහ වෙනවා. මේ අදහස් දක්වන්නේ රොක්සාමි මහතාගේ බිරිඳ වන ඉන්ද්‍රාණී රොක්සාමි මහත්මිය. එයාගේ ලාසරස් බ්‍රදර්ස් කියලා මේ SLBC එකේ මේ ලන්ච් ටයිම් මියුසික් එකට හිටියා. මැන්ඩලින් ගැව්වක් කෙනෙක් සැක්සෆෝන් වයලින්. මේ සිරිල් මල්වි ෆිල්ම් එක අවුට් වෙලා සමානයක් දෙකක් විතර ඇති. එතකොට මේ හරි ආසයි සෙන්ට් ඇන්තනිස් පල්ලි යන්න. එතකොට දවසක් උදේ පාන්දර නැගිටලා කිව්වා ලෑස්ති වෙන්න අපේ සෙන්ට් ඇන්තනිස් පල්ලි ගිහින් එමු කියලා. ඊපස්සේ මම ලෑස්ති වෙලා අපි ගිහිල්ලා එනකොට මේ හැලකන්ද බස් එකෙන් බහැලා එනකොට කොල්ලෙක් පැදුරු කැල්ලක් දාගෙන ජෝතිපාලගේ සින්දු කියනවා. එතකොට එයා මේ මල් කැකුලි කිව්වා. ළඟට ගිහිල්ලා එයා ඇහුවා මේ ළඟදීනේ මේ කාවේ නෑ නෑ මාත්‍යම හරි ආසයි මේ ජෝතිපාලගේ සින්දු වලට මට ගොඩාක් සල්ලි අම්බ වෙනවා එයාගේ සින්දු කිව්වම කියලා කිව්වා. එතකොට මේ මල් කැකුලියා කිව්වේ කාගේද සින්දු දන්නවද ඒක? මම අර සිරිල් මල්ලි කියලා කවුද රොක්සාමි කියලා එක්කෙනෙක් මේ මියුසික් කරුවා. ඒ රොක්සාමි තමයි මම කියලා කිව්වා. පස්සේ විජාට නැගිටලා කකුල් දෙක අල්ලලා වැඳලා කරුවම මෙයා පර්ස් එක කරලා රුපියල් 100ක් දුන්නා. මේක දීලා එන ගමන් මම කිව්වා ඇයියනේ මෙච්චර ගාණක් දුන්නේ යට මේ ඔයා එහෙම කතා කරන්න එපා මං ඒ සින්දු ඇදුවේ ස්ටුඩියෝ එක ඇතුලේ AC එක දාලා පියානෝ එක ළඟ ඒ කොල්ලා පට්ටවෙමි වාඩි වෙලා පැදුරු කැල්ලක් දාගෙන කියනවා යට 100ක් නෙමෙයි 500ක්වත් දෙන්න තිබුණා. ඇයද ලංකා ගුවන්විදුලියේ B ශ්‍රේණියේ සරලකි ගායන ශිල්පියක්. पटम ओब विश्वासन ते सकंगति उनदा विवाहेन पासु दरुवन तिदिने कुलापनवा ए जीवन एना सह एंजेलायन पुतनुवन सह दुवरु तिदिनाई තම පියා පිළිබඳව අදහස් දක්වන පුත්‍ර රත්නය වන ජීවන් ඕගස්ටින් රොක්සාමි මහතා. කුඩා කාලේ මට මගේ පියාව මතක් වෙන්නේ බොහොම කාර්ය බහුල පුද්ගලයෙක් හැටියට. ඔහු මට මතක තියෙන විදිහට ඔහු හැමදාම වැඩට ගිය කෙනෙක්. ඒ කියන්නේ ඔහු එක්ක ඔහුගේ සංගීත නිර්මාණ කටයුතු සඳහා ඔහු තව කාගෙන සංගීත අධ්‍යක්ෂවරයෙක්ගේ පටිගත කිරීම වලට මාලින්වාදකෙක් හැටියට සහභාගි වීම නිසා සමහර දවස්වල අපි පියාව දකින්නේ නැහැ දවස් ගානකට. ඒ කියන්නේ අපි උදේ ඉස්කෝලේ යනකොට තාත්තා නිදි. අපි ඉස්කෝලේට ගිහිල්ලා යනකොට අපි නිදාගන්නකොට ගත්තට පස්සම තාත්තා රැයට ගෙදර එන්නේ. ඉතින් ඒ වගේ දවස් බොහොමයක් තියෙනවා. අපි තාත්තව දැකලා නැති දවස් එපමණයි. සුමාන ගණන් මාස ගණන්. ඔහු පසු කාලෙක අපිට මතක තාත්තව
අපිට තේරෙන කාලයේදී අපි තාත්තා වගේ නිහතමානී පුද්ගලෙක් මිනිසුන්ට ඉතා හොඳින් සලකන මිනිසුන්ට ඉතා හොඳින් කතා කරන පුද්ගලෙක් අපි මම කවදාවත් දැකලා නැහැ මගේ ජීවිතේ. තමුන්ගේ අතේ ඇති දේ හරි තව මිනිස්සෙකුගේ වුවමනාව සඳහා ඔහු උදන්න ලෑස්ති වෙලා හිටියා. ඒ වගේම තමයි ඔහුගේ සංගීත ජීවිතයේදී තමාට තිබෙන හැකියාව තව කෙනෙක් සමග බෙදා හදා ගන්නට කොහොමත් මැලි නොවු පුද්ගලෙක්. තමුන් දන්න දේවල් තමුන් දන්න වාදනය පිළිබඳව ඇති තමුන්ගේ හැකියාවල් තව කෙනෙක් තව මනුස්සෙක් සමග තව සංගීතවේදයෙක් සමග ඒවා බෙදා හදා ගන්නට තාත්තා කවදත් මැලි වුණේ නැහැ. ඒ වගේම ඔහුගෙන් වාලීනය ඉගෙනගත්ත සංගීත වේදියෝ එපමණයි. තවත් කරුණ තාත්තට ලැබුණ චිත්‍රපටයක් යම්කිසි හේතුවකට තව සංගීත අධ්‍යක්ෂවරයෙකුට ඒක පැවරුණාට තාත්තා ඒ සංගීත අධ්‍යක්ෂවරයාටත් ගේන්න උදව් කරනවා. තමුන්ට ලැබුණ චිත්‍රපටය තව එක්කෙනෙකුට ගියත් ඒක යාට ගිල්ල උදව් කරනවා. තමුන්ගේ තියෙන හැකියාව දැනුම එතකොට ඒ සංගීත අධ්‍යක්ෂවරයාත් එක්ක බෙදා ගන්නවා. සෝ ඒ වගේ නිහතමානී කතිතුබුණ පුද්ගලෙක් හැටියට අපි තාත්තව දකිනවා. ඒ වගේම ගෙදරට අපිට බොහොම ආදරෙන් අපිට හොඳට සලකපු කෙනෙක් තාත්තා. අපිට ඕනම දෙයක් ඉහළ ගණයේ හොඳම දෙයක් දෙන්න තමයි තාත්තා හැමතිස්සෙම කැමති වුණේ. வெள்ளதிகு என்ன மலை நெல்லிக்கலவே வெள்ளதிகு என்ன மலை நெல்லிக்கலவே ප්‍රේමය විරහව දනවන ගීත සිංහල අවුරුද්ද වෙසක් පොය පාදක කර නිර්මාණය වූ ගීත නිදහස් දින ගැයෙන ගීත ජීවිතයේ අරුත කියා දෙන ගීත වැනි විවිධ වූ මාතෘකා පාදක කර ගැයෙන ගීත මෙතුමාගේ සංගීත සංයෝජනයෙන් නිර්මාණය වී තිබෙනවා. වැල්ල සිමන රැල්ල අපට මෙහෙම කියනවා, අදට වඩා එළිය හඳක් හැට පායනවා. විසුන් දවස කන්න නැත ශෝකිනේ හිතේ, විනෝද මීරක්ගෙන දේ මුදු ජීවිතේ. සංසාරේ කෙම්බිම් සොයා සොයා සිතූ පැතූ දේ පිරසර වුණා. මොනරිය රතින් පලච්චි, ගෙදර හිටපු මගේ මිනිහා දීක පලච්චි, ඒක අහපු මගේ හදවත පාට පැලිච්චි, අලුත බැන්ද කසාද මගේ දෙකට කැඩිච්චි. රණ මොනරය රණ මොනරිය රතින් පලච්චි, ගෙදර හිටපු මගේ මිනිහා දීක පලච්චි, ඒක අහපු මගේ හදවත පාට පැලිච්චි, අලුත බැන්ද කසාද මගේ දෙකට කැඩිච්චි. මාමා පොඩි කාලේ බොනික්කා වාගේ, මේ නැන්දා ඒ කාලේ කුඹිච්චි වාගේ. මේ මාමා බොනික්කනේ අනේ, මේ නැන්දා කුඹිච්චිනේ. ඕ මේ මාමා පොඩි කාලේ පොල්කිච්චා වාගේ, මේ නැන්දා ඒ කාලේ බොනික්කා වාගේ. මේ මාමා පොල්කිච්චානේ හැදයි රූපේ ගොනික්කි වාගේ සෝබනා, මහා හැදයි රූපේ ගොනික්කි වාගේ සෝබනා. ඔයා තමයි බඹා කිතුව එක්කනා, ඔයා තමයි බඹා කිතුව එක්කනා. අඳක් වෙනේ මූනේ
ரத்தரங் பாட்டு மல்லினா அந்த பிணை மூனி ரத்தரங் பாட்டு மல்லினா ஒயா தமை பாபா கெட்டு எக்கணா ஒயா தமை பாபா கெட்டு எக்கணா யான கீத எதுமா சங்கீதே நிர்மாணே கல அதட இதா ஜனப்ரிய கீத அதரின் கேப்பியாக වාදන ශිල්පයේ ඇසූ පිරූ තැන් සොයා සංගීත ඥානයෙන් උපවත් කර ජන මනස මුසපත් කළ සංගීත ශාස්ත්‍රයේ රොක් අයියා ලෙස ආදරණීයව ආමන්ත්‍රණය කළ එම්.කේ. රොක්සාමි මහතා 1988 වසරේ නොවැම්බර් මස 30 වෙනිදා අප අතරින් සදහටම සමුගත්තා. උපතත් විවාහයත් විපතත් සිදු වූ දිනයන් බදාදා දවසක දීවීමද විශේෂත්වයක්. අප අද ආවර්ජනය කළේ රොකී ක්‍රිස්ටි සාමි නැතහොත් එම්.කේ. රොක්සාමි මහතා පිළිබඳවයි. සිංහල සංගීතාංශය වෙනුවෙන් පිටපත රචනය පටිගත කිරීම සංස්කරණය කර නිෂ්පාදනය රවින්ද සංජීව පෙරේරා ඉදිරිපත් කළ මම තුෂාරා ගීතදේවී බැතිගේ හමුයමු තවත් දිනක මෙවැනිම මතක ආවර්ජනයකින් ආවර්ජනා පුරාණේ සිට පැවතනා පුරාණේ සිට පැවතනා පරපුරේ ස්වාමි සඳමනා පරපුරේ ස්වාමි සඳමනා ගෙයුම් වාදන සිඹහෝ ගෙයුම් වාදන සිඹහෝ උගත්තමි මම ඥානයන් ගත්තමි මම ඥානයන් පුරාණේ සිට පැවතනා සිලට ගොත් තිලවැනි රාගයට තාලයමනි දනෝමේලස පවසති බල බොහෝ වෙති පුරාණේ සිට පැවතනා දමෙන් පරසින්දු මමයි ගීලව නරනිඳු පුරවිනදමෙන් පරසින්දු මමයි ගීලව නරනිඳු ඉරයි හා